පස්සේ යාළුවනේ ඔන්න අද මම වේගන් ඔයාලා වෙනුවෙන්ම අලුත් රෙසිපි එකක් අරන් ආවා. ටෝෆු සමග ෆ්‍රයිඩ් විජිටබල්. ඒකට මම අරන් තියෙනවා බෙල් පෙපා අරන් තියෙනවා මම පාට තුනකින් මස්රූන් බොකලි ලුණු කොළ බෝංචි කැරට් මේ හැම එකක් මම ග්‍රෑම් 100 වගේ අරන් තියෙනවා. නිවිති ග්‍රෑම් 150. තක්කාලි පේස්ට් එක චිලි පවුඩර් සෝයා සෝස් චිලි සෝස් ඔලිව් ඔයිල් විනාකිරි වතුර ලුණු චොප් කරගත්ත සුදු ලුණු ඉඟුරු කොත්තමල්ලි කොළ ගම්බිරිස් කුඩු ටෝෆු ග්‍රෑම් 150ක් විතර. එහෙනම් අපි දැන් හදමු. දැන් මම ඉස්සෙල්ලාම සෝස් එක හදාගන්න යන්නේ. ඔලිව් තෙල් මේස හැන්දක් විතර දාගන්නවා. සුදු ලුණු තේ හැන්දක් විතර ඉඟුරු තේ හැන්දක් දාගන්නවා. මේක පොඩ්ඩක් ෆ්‍රයිඩ් වෙනකන් තියාගන්නවා. දැන් ඉඟුරු සුදු ලුණු ෆ්‍රයිඩ් වේගෙන එනකොට මම සෝයා සෝස් දාගන්නවා මෙතෙන්දි තුනක් විතර. වතුර මේ සැන්දක් විතර දාගන්නවා. චිලි සෝස් තේ හැන්දක්. තක්කාලි පේස්ට් එකෙන් තේ හැන්දක්. විනාකිරි තේ හැන්දක්. දැන් මේක මං මීඩියම් හීට් එකේ විනාඩි 3-4ක් උතුරව ගන්නවා. දැන් විනාඩි 4කට ඉතර පස්සේ මම සෝස් එක හොඳට උතුරනවා. මම දැන් සෝස් එක හදාගෙන ඉවරයි. මම දැන් මේක අයින් කරගන්න යන්නේ. දැන් මං එළවලු ෆ්‍රයිඩ් කරගන්න යන්නේ. මං ඔලිව් තෙල් දාගන්නවා මේ සැන්ඩි 3ක් විතර. තෙල් රප්තේගෙන එන්නේ. දැන් මම දාගන්නවා සුදු ලුණු ඉඟුරු මේ සැන්දක් විතර. නාලම පොඩ්ඩක් ෆ්‍රයිඩ් වෙන්න තියෙනවා. දැන් සුදු ලුණු ඉඟුරු හොඳට ෆ්‍රයිඩ් වෙගෙන එන්නේ. මම දැන් එළවලු ටික එකතු කර ගන්නවා. ඉස්සලා මම බෝංචි කැරට් බෙල් පෙපර් ටික ෆ්‍රයිඩ් කර ගන්නවා. දැන් මම එළවලු ටික මීඩියම් හීට් එකේ විනාඩි 3-4ක් වහලා ෆ්‍රයිඩ් වෙන්න තියෙනවා. දැන් හරියටම විනාඩි 5කට විතර පස්සේ මම එකතු කරගන්නවා බොකොලි මස්රුම්. මේක එකතු කරගෙන තව විනාඩි 2ක් විතර මම අහගෙන ෆ්‍රයිඩ් වෙන්න තියෙනවා. දැන් මම විනාඩි 2කට පස්සේ එකතු කරගන්නවා නිමිති. ලුණු කොළ නිමිති ලුණු කොළයි දාගත්තට පස්සේ වහන් දෙපා විනාඩි 2ක් විතර මේ විදිහට ෆ්‍රයි කරගන්න. දැන් මම ලුණු තේලි කාලක් විතර වගේ ඉතුරු කරගන්නවා. ගම්බිරිස් තේන්දි භාගයක් විතර. සෝයා සෝස් මේ සැහැන්ද.
කොත්තමල්ලි කොළ ටිකක් මම මේ එකතු කරගන්න. දැන් මම එළවලු ෆ්‍රයි කරගෙන ඉවරයි. මම අයින් කරගන්න යන්නේ මේක. දැන් මම ටෝෆු එක ෆ්‍රයි කරගන්න යන්නේ. මම ඔලිව් තෙල් මේ සැන්දක් විතර දාගත්තා. දැන් මම ටෝෆු එක බැදගන්න යන්නේ. බදින්න ඉස්සෙල්ලා මම ටෝෆු වලට මේ විදිහට මම මිරිස් කුඩු, ගම්බිරිස් ලුණු එකතු කරගෙන තියෙන දෙපැත්තටම ඔගොල්ලෝ මේ විදිහට එකතු කරගන්න. මේක හොඳට දෙපැත්ත බ්‍රවුන් වෙනකම් බැදගන්න. දැන් මම විනාඩි 4ක් විතර එක පැත්තක් බැදගත්ත. දැන් මම අනිත් පැත්ත හරවනවා. ඔගොල්ලෝ මේ විදිහට විනාඩි 4ක් විතර බ්‍රවුන් වෙන්න බැදගන්න. දැන් මම ටෝෆු එක ෆ්‍රයි කරගෙන ඉවරයි. දැන් මම මේක ලිපෙන් අයින් කරගන්න යන්නේ. දැන් මම එළවලු ටික විනාඩට දාගන්නවා. ටික මේ විදියට එක්කව කරගන්නවා. ටෝෆු එක උඩට මම හදාගත්ත සෝස් එක දැන් මම මේ විදියට දාගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත ඔයාලා වෙනුවෙන්ම වේගන් රෙසිපි එක. ඔගොල්ලොත් හදලා කාලා බලන්න, යාළුවන්ටත් ෂෙයාර් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.